ආයුබෝවන් සාදරයෙන් පිළිගන්නවා ඔයාලා මගේ YouTube channel එකට. අද මම කියලා දෙන්න යන්නේ මේ ඔයාගේ PC එක ගත්තම සම්පූර්ණයෙන් වෛරස් පිරිච්ච එකක් වෙන්න පුළුවන්. දැන් සමහරක් PC වල මේ PC එකට වෙන වෛරස් ගාඩ් එකක් තියෙනවා. මෙන්න මේ වෛරස් ගාඩ් එක සමහරක් PC වල වැඩ නොවෙන්න පුළුවන්. දැන් මගේ එකෙත් ඒක වැඩ නෑ. ඒ නිසා මං ඔයාලට කියන්නම් හොඳ ඇප් එකක්. මේ තියෙන්නේ 3060 total security කියන එක. හරි, ඉස්සෙල්ලාම ඔයා කරන්න ඕනි Chrome එකට යන්න ඕන. ගියාගෙන් පස්සේ ඔයා කරන්න ඕනි මේ සර්ච් බාර් එකේ 3060 total security කියලා ටයිප් කරගන්න ඕනි. ඊට පස්සේ මේ මෙතන තියෙන ලින්ක් එකට ක්ලික් එක දෙන්න. මං ඔයාලට ඩවුන්ලෝඩ් කරගන්න ලින්ක් එකකුත් දාන්නම්. ඊට පස්සේ මේ ඔයා කැමති විදියට මේක ඉන්ස්ටෝල් කරගන්න පුළුවන්. හරි, ඔන්න ඉන්ස්ටෝල් වුණා. ඊට පස්සේ කරන්න තියෙන්නේ ඔන්න ඔය විදිහට යනවා. හරි, ඉන්ස්ටෝල් වුණාන් පස්සේ, අපිට පුළුවන් මේ වගේ ඇප් එක ඕපන් කරගන්න. ඊට පස්සේ ඔයාලට පුළුවන් මේ කම්පියුටර් එක ෆුල් චෙක් එකක් දෙනවා නම් මෙතන චෙක් නව් දෙන්න. වෛරස් ස්කෑන් එකක් කරනවා නම් ෆුල් ස්කෑන් එකක් කරනවා නම් මේ අද ක්ලික් කරා එතකොට ස්කෑන් වෙනවා. ස්පීඩ් අප් කරනවා නම්, ස්කෑන් කියන එක දෙන්න තමයි තියෙන්නේ. ඔය ටික තමයි මේ ඇප් එක ඇතුළේ කියලා දෙන්න තියෙන්නේ. ඉතින් මං එහෙනම් අදට වීඩියෝ එක නවත්තන්නම්. තව තවත් මේ වීඩියෝ දැනගන්න මගේ චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් කරන්න, ෂෙයා කරන්න. එහෙනම් බොහොමත්ම.